ආදරණීය අම්මේ තාත්තේ ආදරණීය පුතේ දුවේ, ඉතින් නක්කල ඔපෙක්ස් ආයතනයේ ඉඳලා තමයි අපි මේ කතා කරන්නේ. අපේ තුන්වෙනි වාරයට අදාළ විද්‍යාව වැඩපිළිවෙල සාර්ථකව නිම කරලායි මේ හදන්නේ. 2025 වර්ෂයට අදාළ තුන්වෙනි වාරේ අවසන් කරා, පුනරීක්ෂණ අවසන් කරා, වාර විභාගය නියමිත පරිදි පැවැත්වුවා, දෙමාපිය රැස්වීම තුළ ක්‍රියාත්මක වෙනවා. ඉතින් 2026 වර්ෂයට සාර්ථකව විද්‍යාව පාඨමාලාව ආරම්භ කරන්නයි මේ සූදානම් වෙන්නේ. ඔබේ ආදරණීය දුවත් පුතත් දැනුවත් කරන්න මේ පණිවිඩය 2026 වර්ෂය සඳහා පන්ති පැවැත්වෙන කාල සටහන තිරේ දිස්වෙන තිරේ සඳහන් කරලා තියෙනවා. WhatsApp සියලුම විස්තර ඔස්සේ දැනගන්න. ඔබේ හීනය, ඔබේ හීනය, ඔබේ අනාගත බලාපොරොත්තුව වෛද්‍ය විද්‍යාල නම්, ඔබේ අනාගත හීනය ඉංජිනේරු පීඨය නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න එන්න නොපමාව ඔපෙක්ස් ආයතනයට නක්කල සියලුම ක්‍රියාකාරකම් සමග සියලුම ප්‍රායෝගික පරීක්ෂණ සමග මෙම විද්‍යාලය සාර්ථකව නක්කල ආයතනයේ පැවැත්වෙනවා. මෙම පණිවිඩයේ ඔබේ තවත් යාළුවෙකුට දැක ගන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න.